අයියෝ මගේ ගෙරන් අයියෝ ඔය අප්පා ගියේ මම ගාලා එන්න විදියක් නෑ අප්පා. කවුද අප්පා මේ? අනේ අප්පා, ස්වාමී ස්වාමී, අනේ අප්පා, අනේ අප්පා ස්වාමී, මං දැන් මේ දැක්කේ. අනේ මං මට වෙච්ච ස්වාමී දැක්කේ නැද්ද අප්පා? ස්වාමී අනේ මගේ රන් කඳ නෑ, ඔය ආවලු. අනේ ස්වාමී, මගේ නෝනා ස්වාමී දැක්කේ නැද්ද? ලස්සන ලස්සන ගෑනු කෙනෙක් එහෙම මේ පැත්තට නෝ ස්වාමීම දැක්කේ නැද්ද? මම කිසිම දෙයක් දුටුවේ නැත. මොකද මා තද භාවනාවේ නිමග්න වී සිටියෙමි. අප්පා භාවනා කරනවා. අනේ ඉතින් ඒ වගේ ඉතින් කොහොමද අප්පා ස්වාමී දකින්නේ? මගේ රන් කඳ දකින්න විදියක් නෑනේ අප්පා. අයියෝ ස්වාමී දැක්කේ නෑනේ. ස්වාමී අනේ හැම සැප දුන්නා ඇදුවා ගෑණි ගිහිල්ලා බලන්න අප්පා. අයියෝ එලා ඉතින් මෙන්න මොනවා කරන්නද? මම යනවා අප්පා, මං යනවා, මං යනවා. ඔහොම මදක් නවතිනව්. ඇයි ස්වාමී? ඔබගේ බිරින්දෑද කියන්න මා දන්නේ නැහැ. අනියම් බිරින්දෑවක් සහ අනියම් ස්වාමි පුරුෂයෙක් දැන් මදකට කලින් මෙතෙන්ට පැමිණියා. අනේ අප්පා අනියම් අනියම් ඈ ස්වාමී ඇස් වහලා කොහමද දකින්නේ? අනියම් අනියම් දන්නේ කොහමද? ස්වාමී එහෙම දන්නේ නෑනේ. කොහමද එහෙම දන්නේ? මා කිසිම දෙයක් දුටුවේ නැත. එහෙත් මට ඔවුන් අනියම් බව ඇහුණා. ඈ ස්වාමී මොනවද අප්පා ඇහුනේ? ඒ කාන්තාව ප්‍රකාශ කළා. ඈ? අනේ මගේ රත්තරනේ, අර හෝතඹුවත් එක්ක දැන් මට ඉඳලා ඇති වෙලා ඉක්මනට මාව අරන් යන්න ඔයා ගාවට කියා. ආ? හෝතඹුවා? ආ, කිව්වා ඌට? ආ ඔය කිව්වට හෝතඹුවා කිව්වා. හෝතඹුවා. අපි අවුවද?.